සුබ දවසක්. ඔන්න අපි පොරොන්දු වුණා වගේම තනියම සාරියක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා දෙන්න අපි අද ඇවිල්ලා ඉන්නවා. බලමු අපි කොහොමද මේක කරගන්නේ කියලා. මේ තියෙන්නේ මේකට අවශ්‍ය වෙන මූලික ද්‍රව්‍ය. මුලින්ම මේ වගේ ඔයගොල්ලන්ට කැමති ඩිසයින් එකක් තෝරගෙන සාරියේ පළුවේ ප්‍රමාණයට මේ වගේ ඇඳ ගන්න. ඊපසු සාරිය මේක උඩට එලාගෙන සාරිය එහෙ මෙහෙ නොයන විදිහට හොඳට මේ පින් කරගන්න. පර්ල් රෝල් ඔයාලගේ බෝඩරේට අවශ්‍ය ප්‍රමාණයට මේකෙන් කොටස් කපලා වෙන් කරගන්න. ඉන්පස්සේ මේකේ මේ අයින කොටසේ මේ නූල් කෑලි ටික කපා ගන්න. චේන් රෝලුත් මේ ආකාරයට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට තනි වෙලක් හෝ කීපයක් ඕගොල්ලන්ට කැමති විදිහට කපා ගන්න පුළුවන්. අපි බලමු මේකේ බෝඩර් එක අලව ගන්න කොහොමද කියලා. මේ වගේ කපාගත්ත කොටස අනිත් පැත්ත හරවලා මේකට ෆැබ්‍රික් ග්ලූ ගම් දාගන්න. දාලා විනාඩි 1මාරක් දෙකක් යනකම් වේලෙන්න තියලා ඊට පස්සේ තමයි මේක සාරියට අලව ගන්න ඕන. වේලුණාට පස්සේ මේක මේ විදිහට හිමීට බෝඩර් එක අලව ගන්න. ඊට පස්සේ මේකට දෙපැත්තෙන් ගම් දාලා කපාගත්ත චේන් රෝල් කෑලි දෙක දෙපැත්තට අලව ගන්න. මේ කොටස මේ ආකාරයෙන් අවසන් කරයින් පස්සේ අපි තෝරගත්ත ඩිසයින් එකේ පිට පැත්තට, ඒ කියන්නේ අවුට්ලයින් එකට අපි මේ ෆැබ්‍රික් ග්ලූ දාගන්න ඕන. සාමාන්‍ය කොටසකට දාගෙන මේක පොඩ්ඩක් විනාඩි 1මාරක් දෙකක් යනකම් පොඩ්ඩක් වේලෙන්න තියලා ඊට පස්සේ අවුට්ලයින් එක අපි දාගමු. මේ ආකාරයට මම අවුට්ලයින් එකට පාවිච්චි කරන්නේ පොඩි පර්ල් වැලක්. ඔයාලට ඕන නම් කෝඩ් නූලක් පාවිච්චි කරන්න පුළුවන් අවුට්ලයින් එක නිසා කැමති එකක් පාවිච්චි කරන්න. මේ ආකාරයට මම අවුට්ලයින් එක පර්ල් පුංචි වැලෙන් නිම කරලා තියෙනවා. ඉන්පස්සේ ඔයා මේ ඇතුල් කොටසට ඔයාලා ගන්න ස්ටෝන් එකේ ප්‍රමාණය අනුව ගම් ලයින් එකේ දුර ප්‍රමාණය දාගන්න පුළුවන්. ස්ටෝන් පොඩි නම් ළඟින්, ස්ටෝන් ලොකුයි නම් ටිකක් දුරින් මේ ලයින් එක මෙහෙම දාගන්න. අපිට මේකට ස්ටෝන් අලව ගන්න ටූත් පික් එකක් පාවිච්චි කරනවා නම් ගොඩක් ලේසි. මුලින්ම ටූත් පික් එකේ ගම් ටිකක් ගාගෙන ඊට පස්සේ ස්ටෝන් එක අලවන්න පටන් ගන්න. මේ නිර්මාණය මේ ආකාරයෙන් නිම කළයින් පසු අවම පැය 24ක් වේලෙන්නට හරින්න. මේ තියෙන්නේ අපි පැය 24ක් වේලාගත් අපේ නිර්මාණය. මේ නිර්මාණය ඕගොල්ලන්ට නිකම් පාවිච්චි කරන්නත් පුළුවන්, නැත්නම් කට් වර්ක් එකක් විදිහට සාරි එක කට් කරලා පාවිච්චි කරන්නත් පුළුවන්. අපි බලමු මේක කට් වර්ක් එකක් විදිහට පාවිච්චි කරන්නේ කොහොමද කියලා.
අපේ සාරිය අපි මේ විදිහට ගම් දාලා දාගත්ත සාරිය කන පිට හරව ගන්න ඕන. කන පිට හරවගත්ත සාරිය එම්බ්‍රොයිඩර් කතුරකින් මේ ආකාරයට Tamanට අවශ්‍ය කොටස් සාරිය කපා ඉවත් කරගත යුතුයි. සාරියට කට් එක දාගත්තෙන් පසු මෙන්න මේ ආකාරයට තමයි පේන්න තියෙන්නේ. සාරියේ ඉදිරිපස පළුවේ වාටිය ඔයගලන්ට පුළුවන් සාරියේම කොටසක් තියලා මෙහෙම මහ ගන්නත් පුළුවන්. නැත්තම් සාරිය බෝඩරේ අයිනෙන්ම කපලා ඉවත් කරගන්නත් පුළුවන්. සාරියේ ඇතුල් කොටසට මම පර්ල් රෝල් වලින් තනි පර්ල් එකක් කපලා මේ ආකාරයට ස්ටෝන්ස් 3ක් තියලා සරසගෙන තියෙනවා. ඔයගලන්ට කැමති ආකාරයකට සාරිය ඇතුල් කොටස සරස ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ ආකාරයට සකසාගත්ත සාරියේ බෝඩර් එක. මේ නිර්මාණයේ ලොකු නිර්මාණ කොටසට මම ගෝල් පාට ස්ටෝන් පාවිච්චි කරලා තියෙනවා. පොඩි නිර්මාණ කොටසට සිල්වර් පාට ස්ටෝන්ස් භාවිතා කරලා තියෙනවා. ඔයගලන්ට කැමති පාට ස්ටෝන්ස් ඕන ආකාරයට භාවිතා කරන්න පුළුවන්. ඕගොල්ලන්ට අවශ්‍ය නම් සාරියේ මේ ඩිසයින් එකේම කොටසක් අරගෙන අත් දෙකට සහ පිට කොටසට මේ ඩිසයින් එක කරගන්න පුළුවන්. මගේ වීඩියෝ එකෙන් ඔයාලා යමක් ඉගෙන ගන්න ඇති කියලා විශ්වාස කරනවා. මේ වගේ අලුත් ඩිසයින් එකකින් හමු වෙනකම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට මෙම නිර්මාණයේ අපැහැදිලි තැනක් තියෙනවා නම් පහළ තියෙන comment section එකෙන් හරි අපේ Glowmind Facebook පිටුවට message එකක් දාන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.